හෙලෝ අද නම් මෙහෙට හොඳටෝම වැස්ස. ඉතින් වැඩ කරන අතරේ ආපු පොඩි ෆ්‍රී එකක් බලලා ගත්ත ටක් ගාලා ෆොටෝ එකක්. ඒ අතරෙම පුංචි කවියක් ලියන්නත් හිතුණා වැස්සට. මගේ ෂෝට්ස් බැලුව කවුරු හරි හිටියා නම් අනිවාර්යෙන්ම මේ කවියේ කොටසක් දැනටමත් දැකලා ඇති. ආ කියන්න අමතක වුණානේ මේ තමා මගේ පළවෙනිම ලොං වීඩියෝ එක. පොඩි පොඩි අඩුපාඩු නම් තියෙයි ඉතින්. ඒ වගේම කවි කියවන්න නම් ලස්සන තාලෙට මම දන්නේ නෑ ඔන්න ඉතින්. ඒ වගේම තමයි හොඳට කවි ලියන්නත් බෑ ඉතින් මට. හැබැයි චූටි කාලේ ඉඳන් ආස වුණා හිතට එන දේවල් චූටියට අකුරු කරන්න. වැස්සේ පරණ කතා අවුස්සමුද? කවි අහන්නත් තියෙනවා තමයි. ඒ වුණාට ඉස්සර අපි වැස්සට කොච්චර ආසද කියලා. චූටි කාලේ වහිද්දි අපි වැස්සේ උඩ පැන පැන නටපු හැටි මතකද? හොඳටම තෙමුණා. මතකද ඔයාට අම්මා ඇවිත් බැන බැන ඔළුව පිහදාපු කාලේ? ඒත් කවදාවත් අපි ලෙඩ වුණේ නෑ. අයියයි මමයි කඩදාසි බෝට්ටු හැදුවා. ඒවා වතුරේ පා කරා. ඒවා කොහේ ගියාද කියලා අපි තාම දන්නේ නෑ. ඒත් අද ගෙදරින් ගොඩාක් ඈතට වෙලා වැස්සට දුක ලියනවා. වැස්සට දුක කියනවා. මෙන්න මෙහෙම. වැස්ස තව පොඩ්ඩක් වහින්න. එන්නම් මම තෙමෙන්න. මට පුළුවනි එතකොට අඬන්න. කාටවත්ම නොදැනෙන්න. කාටවත්ම නොපෙනෙන්න. කාටවත්ම නොකී කතාවක කඳුළු හෙළන්න. හිත චුට්ටක් හැදෙන්න. මට හයියෙන් අඬන්න. වැස්ස අනේ තව පොඩ්ඩක් වහින්න. ඇත්තටම දැන් එක්ක බලද්දි අපේ පුංචි කාලේ කොච්චර ලස්සනද. ලොකු වුණාම මෙච්චර දුකක් දැනෙයි කියලා දන්නව නම් කවදාවත් මම ලොකු වෙන්න හිතන්නෙවත් නෑ. ආ තව දෙයක්. වැස්ස ගැන ලියපු කවි මතකද? 10 වසරේ සාහිත්‍ය පොතේ තිබුණා නේද? මතක ළමයි කෝ බලමු. අහසේ වලාකුළු හා තරඟයකයෙදී තොටිය අවුරුව ආපසු තොටුපළට පදී. දිය වැල බිඳී දෙන රාවය දෙකට බෙදී හබලේ ගැඹුරු හඬ සමඟම ගොඩට වදී. ඔන්න ඔය කවි පන්තිය ඇතුලේ තිබුණා වගේ මතකයි අද නම් නුවර එළියකි මා වෙසෙන ගම කියලත්. ඇත්තටම මට මතක නෑ ඒ කවි පන්තිය ඇතුලේද තිබ්බේ කියලා. කොහොම හරි අද නම් නුවර එළියකි මා වෙසෙන ගම කියන එක පොළොන්නරුවට නම් කියන්නවත් බැහැ. හොඳටෝම දාඩියයි. මගේ දුක නිසා වැස්සට සීතල ගේන්නත් අමතක වෙලාද කොහෙද. මෙච්චර දාඩියක් දාන්නේ ඒකනේ. මෙච්චර රස්නෙත් ඒක. ඔයාලා හැමෝම මගේ දුක නැති වෙන්න කියලා පොඩි විෂ් එකක් දාන්න ඉතින්. එහෙනම් ගිහින් එන්නම්. මාත් එක්ක එකතු වෙලා ඉන්න. තව ලස්සන කතා අපි එකතු වෙලා අහමු. සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. බායි. තෙරුවන් සරණයි ඔයාලා හැමෝටම.